Hi everyone, welcome to SUK Simple English YouTube channel. අද දවසේ පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ අපිට නිතරම අත්‍යවශ්‍ය වන උපකාරක ක්‍රියාපද කිහිපයක් සම්බන්ධව. මූලික වශයෙන් ඔයා දැනගන්න ඕනේ can, could, will, may, must, should, need වැනි උපකාරක ක්‍රියාපද කොහොමද for forms සමග පාවිච්චි කරන්න කියලා. සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා වීඩියෝව ස්කිප් නොකර නරඹන අයට මේ සියල්ල හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. සියලු කර්තෘ පද සමග I, we, you, they, he, she, it වෙනත් ඕනෑම කර්තෘ පදයක් සමග එකසේ භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. මෙන්න මේක තමයි ඔයා මුලින්ම දැනගන්න ඕන කාරණාව. For an example we can say you can go. ඔයාට යන්න පුළුවන්. You can't go. ඔයාට යන්න බෑ. Can you go? ඔයාට යන්න පුළුවන්ද? Can't you go? ඔයාට යන්න බැරිද? මෙන්න මේ විදිහට සියලුම කර්තෘ පද සමග මෙන්න මේ can කියන උපකාරක ක්‍රියාපදය භාවිතා කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඉගෙනගෙන එදිනදා කතාබහේදී අපිට වාක්‍ය ගොඩනගා ගන්න පුළුවන්. ඔයාගේ හැකියාව අනුව මේ වාක්‍යයේ දිග ප්‍රමාණය තීරණය කරගන්න. සරල වාක්‍යයක් තුලින් මේ සියල්ල හොඳින් ඉගෙන ගන්නකොට ඔයාට මේක මතක තියාගන්න ලේසියි. can කියන ක්‍රියාපදයේ අතීතය could සියලුම කර්තෘ පද සමග එකසේ could භාවිතා කළ හැකියි. You could go. ඔයාට යන්න පුළුවන් වුණා. You couldn't go. ඔයාට යන්න බැරි වුණා. Could you go? ඔයාට යන්න පුළුවන් වුණාද? Couldn't you go? ඔයාට යන්න බැරි වුණාද? මෙන්න මේ විදිහට ඔයාත් ඔයාගේ අවශ්‍ය කාරණාව could සමග යොදලා පාවිච්චි කරන්න ඉගෙන ගන්න. ඒ වගේම ක්‍රියාපදයක් තමයි will කියලා කියන්නේ. අනාගත කාලයේ නිරූපණය කිරීම සඳහා ප්‍රධාන වශයෙන් අපි මේක පාවිච්චි කරනවා. You will go. ඔයා යාවි. You won't go. ඔයා නොයාවි. Will you go? ඔයා යාවිද? Won't you go? ඔයා නොයාවිද? මේ උගන්වන්නේ ඔයා අනිවාර්යයෙන්ම දැනගත යුතු උපකාරක ක්‍රියාපද සම්බන්ධව පළවෙනි වටය. ඇත්තටම මේවායේ තව විවිධ භාවිතයන් තියෙනවා. ඒ කිසිදු භාවිතයක් සම්බන්ධව මේ වීඩියෝවෙන් මම සාකච්ඡා කරන්නේ නැහැ. මොකද මම මේ පාඩම හැදුවේ ඉංග්‍රීසි භාෂාව තාමත් හරියට අල්ලගන්න බැරි වෙච්ච අයට ආධුනිකයින් සඳහාමයි. ඒ නිසා ඔවුන් මුලින්ම කරන්න ඕනේ මේ ක්‍රියාපද හඳුනා ගැනීමත් මූලික වශයෙන් භාවිතා කරන්නේ කොහොමද කියන එක. ඒ සම්බන්ධව හොඳ දැනුමක් ලබා ගත්තට පස්සේ තමයි අපි එය ගැඹුරින් අධ්‍යයනය කරන්න ඕනේ. ඒ වගේම උපකාරක ක්‍රියාපදයක් තමයි මේ කියලා කියන්නේ. මේකෙත් විවිධ භාවිතයන් තිබුණත් අපි මෙතනදී will වෙනුවට අනාගත කාලයේ නිරූපණය කර ගැනීම සඳහා මේ භාවිතා කරනවා අවිනිශ්චිත භාවයකුත් පෙන්눔 කරමින්. She may go. ඇය යාවි. She mayn't go. ඇය නොයාවි. May she go? ඇය යාවිද? Mayn't she go? ඇය නොයාවිද? For forms අපි හදාගත්තත් මෙන්න මේ පළවෙනි form එක. She may go. ඇය යාවි. මෙන්න මේක වැඩි වශයෙන් අපි භාවිතා කරනවා. නමුත් she mayn't go, may she go, mayn't she go වැනි යෙදුම් අපිට ප්‍රායෝගිකව නිතර භාවිතා කරන්න සිද්ධ වෙන්නේ නැහැ. නමුත් ඔබ තියරිය විදිහට මේ සියල්ල දැනගන්න ඕනේ හේතුව කලාතුරකින් හෝ මේක පාවිච්චි කරන්න සිද්ධ වෙන නිසා. යම් ක්‍රියාවක් අනිවාර්යයෙන්ම කළ යුතුයි කියන අදහස ගැනීම සඳහා අපි must කියන උපකාරක ක්‍රියාව භාවිතා කරනවා. සියලුම කර්තෘ පද සමග එකසේ භාවිතා කරන්න පුළුවන් මේ උපකාරක ක්‍රියාවත් කොහොමද පාවිච්චි කරන්න කියලා බලමු. We must go. අපි යා යුතුයි. අපි යා යුතුයි. ඒක අනිවාර්යෙන් කළ යුතුයි. We mustn't go. අපි නොයා යුතුයි. Must we go? අපි යා යුතුද? Mustn't we go? අපි නොයා යුතුද? අනිවාර්ය නොවන එවැනි ක්‍රියාවක් කළ යුතුයි කියන අදහස ගැනීම සඳහා අපි should භාවිතා කරනවා must වෙනුවට. must යොදාගත්තොත් එය අනිවාර්යයෙන්ම කළ යුතු බවක් නිරූපණය කරනවා. එය අනිවාර්යයෙන්ම කළ යුතු නොවේ නම් අපි should භාවිතා කරනවා. We should go. අපි යා යුතුයි. We shouldn't go. අපි නොයා යුතුයි.
should we go අපි යා යුතුද? shouldn't we go අපි නොයා යුතුද? ඉතින් මේ අදහසම ප්‍රකාශ කරන්න ought to කියන උපකාරක ක්‍රියාවත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් වර්තමානයේ වෙන විට ඒක should තරම් භාවිතේ නැහැ. ඒ නිසා ඔයාට මම ඒ සම්බන්ධව මේ වීඩියෝයේදී උගන්වන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔයාට අත්‍යවශ්‍ය වන දේ පමණක් මේ වීඩියෝයෙන් ඔයාට ඉගෙන ගන්න පුළුවන්. ඔන්න ඊළඟට need කියන ක්‍රියාපදය ඔයාට හම්බ වෙනවා. මෙන්න මේ need කියන ක්‍රියාපදය උපකාරක ක්‍රියාපදයක් සේම ප්‍රධාන ක්‍රියාපදයක් සේද භාවිතා වෙනවා. නමුත් මම මේ වීඩියෝවේදී සාකච්ඡා කරන්නේ උපකාරක ක්‍රියාපදයක් සේ කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් මේක ප්‍රධාන ක්‍රියාපදයක් සේ භාවිතා කරන ආකාරයත් අන්න එවැනි සියලු කරුණු කාරණා සම්බන්ධව අපි මේ වීඩියෝවේ දෙවන කොටසේදී සාකච්ඡා කරමු. You need go. ඔබට යෑමට අවශ්‍යයි. You needn't go. ඔබට යෑමට අවශ්‍ය නැහැ. Need you go? ඔබට යෑමට අවශ්‍යද? Needn't you go? ඔබට යෑමට අවශ්‍ය නැද්ද? ඉතින් මේ භාවිතා කරලා තියෙන්නේ උපකාරක ක්‍රියාවක් ලෙස. ප්‍රධාන ක්‍රියාපදයක් සේ භාවිතා කරනකොට බොහෝ වෙනස්කම් සිද්ධ වෙනවා. ඉංග්‍රීසි භාෂාව ඉතාම සරලව මුල සිට පිළිවෙලකට ඉගෙන ගන්න කැමති ඔබට මෙන්න මේ පාඩම් මාලාව ඉතාම වැදගත් වෙනවා. ඉතින් ඔයා තාමත් මගේ channel එක බලන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාගේ නෑදෑ හිත මිතුරන් අතරේ මේ වීඩියෝ share කරමින් ඊළඟ පාඩමට සූදානමින් ඉන්න. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුල වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.